හොඳයි ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් මොන වීඩියෝ එකක් අරන් ආවා සෑහෙන දවසකින්. ටිකක් අසනීප තත්ත්වෙ ඉන්නේ. ඒ හින්දා ටිකක් ඉක්මනට වීඩියෝ එක ඉවර කරන්නම්. ඉතින් ගොඩක් කට්ටිය මට මෙසේජ් දාලා තිබුණා මේ වොලටිලිටි මාකට් වල ට්‍රේඩ් කරද්දී සපෝට් සහ රෙසිස්ටන්ස් ලෙවල් කොහොමද දැනගන්නේ? ඒ වගේම කොයි වගේ තැන්වලද පාවිච්චි කරන්නේ ට්‍රෙන්ඩ් එක අඳුනගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කට්ටියට මම මේ වීඩියෝ එක අරන් ආවේ පොඩි වීඩියෝ එකක් මේක. මේකෙදි ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් විනාඩි ටයිම් ෆ්‍රේම් එක වුණත් පුළුවන් පාවිච්චි කරන්න. විනාඩි 5 ටයිම් ෆ්‍රේම් එක දා ගන්නවා නම් ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. හැබැයි විනාඩි 5 ටයිම් ෆ්‍රේම් එක දාපුවාම ඕගොල්ලන්ට ට්‍රේඩ් කරන්න වෙන්නේ සාමාන්‍යයෙන් විනාඩි 30 හෝ 20 හෝ ඒ වගේ ටයිම් වලට තමයි ට්‍රේඩ් කරන්න වෙන්නේ. ඒ කියන්නේ ට්‍රේඩ් එක දානකොට ට්‍රේඩ් එකේ ටයිම් එක ඕගොල්ලන්ට දාන්න විනාඩි 20 30 වගේ ටයිම් තමයි දාන්න වෙන්නේ. ඉතින් සමා වෙන්න මේ අසනීප තත්ත්වෙ ඉන්න හින්දා මම දැන් මේක විනාඩි ටයිම් ෆ්‍රේම් එකකට ගිහිල්ලා ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද පාවිච්චි කරන්න කියලා. විනාඩි ටයිම් ෆ්‍රේම් එක පාවිච්චි කරනවා ඕගොල්ලන්ට විනාඩි 5 විනාඩි 15 වගේ ටයිම් වල ට්‍රේඩ් දාගන්න පුළුවන්. එතකොට මේක මේ ටික ඔක්කොම අයින් කරන්න. දැන් මේකෙදි ඕගොල්ලන්ට පේනවා මේ මීට කලින් හැදිලා තිබ්බ සිම්හයි එකක් කියන්නේ මෙන්න මේ වගේ දැන් මාකට් එකේ මේ අප් ට්‍රෙන්ඩ් එකට යනවනම් මෙන්න මේ වගේ 6 හයි සහ 6 ලෝ හදාගෙන මේකට 6 හයි කියනවා අපි. මෙතනට 6 ලෝ කියලා කියනවා. එතකොට ඔය වගේ හදාගෙන තමයි මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකට යන්නේ. එතකොට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ 6 හයි එකක දාන ආය අපහු මාකට් එක අනිත් පැත්ත හැරලා ඩවුන් එකට යද්දි ඒ වගේ තැනක් අපි අඳුරගෙන අපි ලයින් එකක් නෙමෙයි මෙතන සෝන් එකක් තමයි අපි එඳ ගන්න ඕනේ. හරිද? මෙන්න මේ විදිහට සෝන් එකක් එඳ ගන්න. දැන් බලන්න මේ සෝන් එක ඇඳාම මේ මෙතන ඇවිල්ලා මේ මාකට් එක මෙතනට ඇවිල්ලා මේ ටච් වෙලා ආයෙ ගිහලා තියෙනවා. ආයෙ මෙතනට ඇවිල්ලා තියෙනවා. ආයෙ ගිහින් තියෙනවා. ඊට පස්සේ තමයි මේක බ්‍රේක් කරගෙන ගිහලා තියෙන්නේ. ඉතින් ඔය විදිහට මේ බලන්න දැන් ආයෙත් මේක මෙතන රෙසිස්ටන්ස් සෝන් එකක් විදිහට මෙතන ආයෙත් වැඩ කරන්න පටන් ගන්න තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ ටිකේදී වැඩ කරපු එක තමයි මේ ආයෙත් මේ මෙතෙන්දිත් ආයෙ වැඩ කරන්න ආරම්භ වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඒ වගේ තැනකදී අපිට පුළුවන් හරියට කන්ෆර්ම් එකක් ගන්න මේ මාකට් එක මෙතනට ඇවිල්ලා ආපහු ඩවුන් එකට යනවා කියලා. ඉතින් ඒ වගේ තැනකට ආපුවාම ඇවිල්ලා ආයෙ අනිත් පැත්තට මාකට් එක හැරෙද්දී ඕගොල්ලන්ට පුළුවන් ඩවුන් එකට ට්‍රේඩ් එකක් දාගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් එහෙම නැත්නම් මෙන්න මේ සෝන් එක බ්‍රේක් කරගෙන උඩට යද්දි දැන් මෙතන ඕගොල්ලන්ට පේනවා ඒත් අපි එකපාරටම ආවට ගියට ට්‍රේඩ් එකක් දාන්නේ නැහැ. මෙන්න මෙතන බලන්න මේ සෝන් එක බ්‍රේක් කරගෙන මාකට් එක උඩට ගිහිල්ලා ආයෙත් මේ සෝන් එක ඇතුළට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා තමයි ආයෙ මෙතනින් එහාට උඩට ගිහින් තියෙන්නේ. ආන් ඒ වගේ තැනකදී ඕගොල්ලන්ට පුළුවන් මේ සෝන් එක ඇතුළට ඇවිල්ලා අපහු මාකට් එක හැරෙද්දි ඔයාලට ට්‍රේඩ් එකක් දාගන්න. ඉතින් මේ සම්බන්ධව කන්ෆර්ම් කරගන්න ඕගොල්ලන්ට පුළුවන් ඉන්නේ මීට වඩා අඩු ටයිම් ෆ්‍රේම් එකක් බලලා. දැන් මේකෙදි 1 මිනිත් දාගත්තොත් අපිට මීට වඩා අඩු ටයිම් ෆ්‍රේම් එකක් මේකේ බලන්න වෙන්නේ නැහැ. අන්න ඒ හින්දා තමයි මම කියන්නේ 5 මිනිත් chart එක ඇනලයිස් කරන්න පුරුදු වෙන්න කියලා. 5 මිනිත් chart එක ඇනලයිස් කරලා ඕගොල්ලන්ට පුළුවන් 1 මිනිත් එකකින් කන්ෆර්ම් එකක් ගන්න. ඉතින් මේ අසනීප තත්ත්වෙන් හරි මේ වීඩියෝ එක දාන්නේ ගොඩක් දවසකින් වීඩියෝ එකක් දැම්මේ නැති හින්දා ඒ වගේම වැදගත් දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන හින්දා ඉතින් ගොඩක් කට්ටිය මේ වොලටිලිටි මාකට් වල ට්‍රේඩ් කරන්නේ නැහැ. ඒ කියන්නේ බයිනරි එකකින් ලොස් කරනවා කියලා එහෙම මතයක් හදාගෙන ඉන්න ගොඩක් කට්ටිය. එහෙම එකක් නෑ අතරම. මේක මේ S&P 500 කියන මාකට් එක තමයි මේක මේ කට්ටිය මේ ඉන්ඩෙක්ස් වලට ඒ කියන්නේ කැලියට කරලා ඉවරලා මේ දාලා තියෙන්නේ. නමුත් මේක රියල් මාකට් එකක් මේ රියල් දුවන මාකට් එකක් මේක. මේකේ ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම බෑ මේකෙන් ලොස් කරනවා කියලා එහෙම එකක් නෑ. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට තව දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ සපෝට් සහ රෙසිස්ටන්ට් ට්‍රෙන්ඩ් ලයින් මේ මොනවත් නැතුව ඕගොල්ලන්ට පුළුවන් මේකෙදි මේ මූවින් ඇවරේජ් පාවිච්චි කරලා මූවින් ඇවරේජ් කියන මොනවද කියලා ඕගොල්ලන්ට මම මීට කලින් වීඩියෝ එක කියලා උගන්වලා තියෙනවා. ඒවා ඒ දැනුම භාවිතා කරලා ඕගොල්ලන්ට පුළුවන් මේ මූවින් ඇවරේජ් පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න.
එතකොට මම මේකට දාගන්න මෙතනදී දාගෙන තියෙනවා මම මේ 21 එක මම අයින් කරන්න. මෙන්න මේ 200 moving average එක. මේ 200 moving average එකේ හැම වෙලෙම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දෙයක් සාමාන්‍යයෙන් අප් ට්‍රෙන්ඩ් එකක් යද්දි 200 moving average එකට ඉහළින් තමයි මේ මාකට් එක හැදි යන්නේ. අන්න ඒ වගේ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඒ ඉහළින් 200 moving average එකට ඉහළින් මාකට් එක යද්දි ඔයගොල්ලන්ට පුළුවන් ආයේ මේ මාකට් එක ඇවිල්ලා 200 moving average එකේ ටච් වෙලා හරි ඒක බ්‍රේක් කරගෙන හරි පල්ලයට ගිහිල්ලා ආය අපහු මෙන්න මේ වගේ උඩට හැරෙනවා. අන්න ඒ වගේ වෙලාවට ඕගොල්ලන්ට පුළුවන් අප් එකට ට්‍රේඩ් එකක් දාන්න. මෙන්න මේ ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේක මේ 200 moving average එකේ හොඳටම ඒ කියන්නේ ට්‍රේඩ් දාගන්න පුළුවන් විදියට හොඳ ලස්සනට මේකේ වැඩ කරලා තියෙනවා. අප් ට්‍රෙන්ඩ් එකක් යද්දී අර විදියට 200 moving average එකට ඉහළින් මාකට් එක ඇදිලා මෙන්න මේ වගේ ආපහු හැරලා ඇවිල්ලා මේ 200 moving average එකේ වැදිලා ආයි උඩට යද්දී ඔයගොල්ලන්ට පුළුවන් ට්‍රේඩ් එකක් දාන්න අප් එකට. ඒ වගේම ඩවුන් එකට දානවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ බ්‍රේක් කරගෙන ඇවිල්ලා ආපහු උඩට ඇවිල්ලා මේ 200 moving average එක බ්‍රේක් කරන්න නැතුව ආයි ආපස්සට හැරෙනවා නම් ඩවුන් එකට හැරෙනවා නම් අන්න ඒ වෙලාවට ඕගොල්ලන්ට පුළුවන් ඩවුන් එකට ට්‍රේඩ් එකක් දාන්න. ඉතින් මේකෙදි මේ 200 moving average එක විතරක් නෙවෙයි තමන්ගේ තව මීට වඩා මේ මාකට් එකක් ඇනලයිස් කරන්න පාවිච්චි කරන ඒකින් තමන්ට පාවිච්චි කරන්න පුළුවන් විදිහ මොකක් හරි දෙයක් ස්ට්‍රැටජි එකක් ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ. මොකද ඕගොල්ලන්ට පේනවා දැන් මේ මෙතන මේ 200 එකේ වැදිලා ආපහු ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට ආයෙත් මෙතනින් හැරලා පල්ලෙහාට ගිහින්නේ නැහැ. මෙතනින් උඩට තමයි අප් ට්‍රෙන්ඩ් එකක් හදලා තියෙන්නේ. ඉතින් ආන් ඒ හින්දා ඒ වගේ තැන්වලදී ටිකක් ප්‍රවේශම් වෙන්න ඕනේ ට්‍රේඩ් කරනකොට. ඒකයි මම කියන්නේ මෙන්න මේ වගේ 6 ඒ ලොකු ටයිම් ෆ්‍රේම් ඕගොල්ලෝ ඇනලයිස් කරලා පොඩි ටයිම් ෆ්‍රේම් වලින් ඕගොල්ලෝ බලලා ට්‍රේඩ් එකකට කන්ෆර්ම් කරගන්න. එතකොට ඕගොල්ලන්ට ලේසියෙන්ම ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ගොඩක් දවසකින් වීඩියෝ එකක් දැම්මේ නැති හින්දායි මම මේ හදිසි වීඩියෝ එකක් දැම්මේ. කොහොමත් දිගටම වීඩියෝස් දානවා දැන් ආයෙත්. අසනීප තත්ත්වය දැන් අඩු වෙගෙන ඉන්නේ. ඒ හින්දා වීඩියෝස් දාන්න පුළුවන් ඒ ඉස්සරහට ගොඩක් දුරට. ඒ හින්දා YouTube එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි මගේ කෝස් එක බයිනරි සම්බන්ධව මුලින් ඉඳන් ඉගෙන ගන්න අවශ්‍යයි ඉන්නවා නම් මගේ වීඩියෝ කෝස් එක මිලදී ගන්න පුළුවන්. වීඩියෝස් 55ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. මිනිට් ට්‍රේඩින්, ටික් ට්‍රේඩින් සම්බන්ධව සම්පූර්ණ A to Z දන්නේ නැති කෙනෙකුට මගේ කෝස් එක පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම මගේ කෝස් එක අරන් ඉගෙනගෙන දැනට ට්‍රේඩ් කරන යන අය ඕන තරම් ඉන්නවා මගේ YouTube channel එකේ. ඔයගොල්ලෝ දැකලා ඇති ඕන තරම් අය දානවා කමෙන්ට්ස්. ඒ වගේම මගේ group වලත් ඉන්නවා. ඒ කට්ටියන් ඕගොල්ලන්ට අහන්න පුළුවන් කෝස් එක හොඳයිද කියලා. හොඳයි නම් එයාලගේ අදහස් අරගෙන ඕගොල්ලන්ට පුළුවන් මිලදී ගන්න රුපියල් 2500ක් වගේ මුදලක් ඉන්නේ. ඒ වගේම තමයි බයිනරි එකට USD මිලදී ගන්න පුළුවන් අපෙන්. ඒ වගේම ඔයාලා ළඟ තියෙන USD withdraw කරගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ හැම දෙයකටම ඕගොල්ලන්ට මාව සම්බන්ධ කර ගන්න පුළුවන්. WhatsApp නම්බරේ description එකේ තියෙනවා. ඒකෙන් නම්බරේ අරන් ඕගොල්ලන්ට පුළුවන් මට මැසේජ් එකක් හෝ කෝල් එකක් දීලා අදාළ විස්තර ටික ඕගොල්ලන්ට දැනගන්න. ඊට පස්සේ කෝස් එකට සම්බන්ධ වෙන අය ඉන්නවනම් ඒ කට්ටියට පුළුවන් මැසේජ් එකක් හෝ කෝල් එකක් දීලා විස්තර ටික ලබා ගන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් සියලුම දෙනාට. YouTube එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එයි. ඉතින් දිගටම වීඩියෝස් දානවා trading binary trading ගැන විතරයි මම මේ YouTube එකෙන් උගන්වන්නේ. ඒ වගේම Binance සම්බන්ධවත් උගන්වනවා. Binance එකටත් USDT මිලදී ගන්න ඕන නම් ඒ වගේම withdraw කරන්න ඕන නම් ඕගලන්ට මගේ හරහා ඒකත් ඕගලන්ට කරගන්න පුළුවන්. හරි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් සියලුම දෙනාට.